ගොඩක් අය මට කතා කරලා අහන දෙයක් තමයි YouTube වීඩියෝ කරන්න හොඳ ෆෝන් එක මොකද්ද කියලා. ඉතින් මෙතෙන්දී ඔයාට අමුතුවෙන් ෆෝන් ලබා ගන්න එහෙම නැත්නම් මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ තියෙන ෆෝන් එක ප්‍රමාණවත් අද කාලේ තියෙන ෆෝන් බැලුවොත් ගොඩක්ම ෆෝන් මෙගාපික්සල් ප්‍රමාණයත් වැඩි. ඒ වගේම ඔයාට පුළුවන් මේකේ YouTube වලට ගැලපෙන විදිහට වීඩියෝ එක හදා ගන්න. ඔයාට වීඩියෝ එක ගොඩක් ක්වොලිටි නැතත් ඔයාට software මාර්ගයෙන් මේක හොඳ පැහැදිලි මට්ටමට ක්ලියර් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ තියෙන noise පවා අඩු කරලා කොහොමද අපි බලමු කොහොමද මේ ස්මාර්ට් ෆෝන් එකකින් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න කියලා සෙටින් මොන විදිහටද අපි හදාගන්න ඕන කියලා. පහළ තියෙන රතු පාට subscribe button එක මේ ක්ලික් කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න පුළුවන්. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව වීඩියෝ එකට යමු. සුබ දවසක් යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ DotCom YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න පටන් ගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ ෆෝන් එකකින් රෙකෝඩ් කරන යනකොට ඔයාට බලා ගන්න ලැබෙන ඔයාගේ වීඩියෝ ඇප් එක. ඉතින් මේ වීඩියෝ ඇප් එකේ ඔයාට හදා ගන්න තියෙනවා setting වගේක්. ඉතින් මම මේ මගේ වීඩියෝ ඇප් එකට යනවා මම. ගියන් පස්සේ මට මෙතන setting icon එකක් ඔයගොල්ලන්ට බලා ගන්න ලැබෙනවා. මෙතන තියෙන setting icon එක උඩ මේක මම ටච් කරනවා. ඊට පස්සේ අපිට බලා ගන්න ලැබෙන මෙන්න මේ විදිහට setting. මේකේ අපිට බලා ගන්න ලැබෙනවා grid line කියලා option එකක්. මෙතන තියෙනවා grid line කියලා. මේක ටච් කරාම අපිට grid line මේකට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. මම මෙතන grid line දාලා තියෙන්නේ. ඒකට හේතුව මම කියන්නම්. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මෙතන rear cam video ඒ වගේම front video size කියලා පැටල තියෙනවා. rear video size සහ front cam video size කියලා ඔයාලට දෙකම බලා ගන්න ලැබෙනවා. මෙතන resolution එක ඔයාලට දෙන්න පුළුවන්. මෙතෙන්දි මම resolution එක මේ විදිහට touch කරාම ඔයාලට බලා ගන්න ලැබෙන මේ විදිහට option ටික. මෙතනින් මම full HD දෙනවා. ගොඩක් වෙලාවට HD හෝ full HD තමයි ඔයාගේ phone එකේ ඇත්තේ. ඉතින් මම මෙතන resolution එක උඩරිම දානවා. ඔයාගේ phone එකේ resolution එක උඩරිම දාන ගොඩක් phone වල අද කාලේ බැලුවොත් resolution එක අනිවාර්යෙන් full HD තමයි ඉන්නේ. ඒක YouTube එකට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඒ කියන්නේ ප්‍රමාණවත්. ඒ වගේම ඔයාලට front cam එක බලා ගන්න ලැබෙනවා. selfie cam එකත් ඔයාලට ඒ resolution එක යටතේම ඔයාලට දා ගන්න පුළුවන්. ඒ වගේම grid line on කරගෙන ඔයාලට setting ටික හදා ගන්න පුළුවන්. සහ ඔයාලට මෙතන video mode එකට ගියන් පස්සේ ඔයාලට වීඩියෝ එක රෙකෝඩ් කරන්න පටන් ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා grid line වැටලා තියෙනවා මේ විදියට. ඔයාට පුළුවන් grid line එක බැලුවොත් ඔයාට මේ වගේ මේ line එක තියෙනවා. ඔයාට මේ side එකට වෙලා මම දැන් ඉන්නවා වගේ මම මේ grid line බලලා තමයි මේ අයිනට ඇවිල්ලා ඉන්නේ. මම දැන් camera එකේ grid line එක on කරලා තියෙන්නේ. ඉතින් මම මේ විදිහට හදලා තියෙන්නේ. මට දැන් side එකට වෙන්න ඕනුණා වීඩියෝ එකේ. ඉතින් මම grid line එක බැලුවා මේ විදිහට. ඒක කැපෙන විදිහට තමයි මම ඉන්නේ. මට මැද ඉන්න අවශ්‍ය නම් මේ grid line එක මෙතන තියෙනවා. මෙතන මැදට ගිහිල්ලා වුණත් අපිට ඉන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් ප්‍රයෝජනවත්. ඒ වගේම කිසිම ඉෆෙක්ට් එකක් දාන්න යන්න එපා ෆෝන් එකේ. ඔයාට එඩිට් කරන්න පුළුවන් Adobe Premiere Pro වගේ software එකක් බලුවත් මේකදී එඩිට් කරන්න යනකොට ඔයාට සියලු දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි රෙකෝඩ් කරන්න යන්නේ මම. හරි. දැන් අපි කැමරා එක එහෙම නැත්නම් ෆෝන් එකේ setting හදාගත්ත වීඩියෝ එක රෙකෝඩ් කරන්න පුළුවන් විදිහට දැන් මම කියන්නේ දැන් මේ ෆෝන් එක තියන්න තැනක් අපිට අවශ්‍යයි. ඒක නිසා ඒකට අපිට tripod එකක් වගේ යොදා ගන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මම කලින් වීඩියෝ එකක් කරලා ඇති මේ කාඩ් එකෙන් උනා ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් description එකෙන් ගන්න. ඔයාට එහෙම tripod එකක් නැත්නම් ඔයාට මේ වගේ mini tripod යොදා ගන්න පුළුවන්. මේ විදිහට phone mount එකක් තියෙනවා. මේකට තමයි අපි phone එක රඳවන්නේ. ඉතින් මේ වගේ tripod දෙකක් තියෙනවා mini tripod. ඒ වගේම මෙතන තියෙනවා තවත් tripod එකක්. මේකත් ඒ වගේ tripod එකක්. මං හිතන්නේ මේක $3ක් වගේ උනේ. දැන් කො ගෙන්නලා ගොඩක් කාලේ. ඉතින් ඔයාලට $5ක් විතර වියදම් කරගත්ත ගමන් ඔයාට online ගෙන්නන්න පුළුවන් tripod එකක්. ඒ වගේ මග ළඟ තියෙන මෙන්න මේ වගේ tripod එකක්. මේක ටිකක් ලොකු tripod එකක්. මම මේ phone එකටමයි ගෙන්නුවේ. මේක brand එක මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ tripod එක මම මේ ගෙන්නුවේ රුපියල් 3000යි දරාස් එකෙන් ගෙන්නුවේ. දැන් ගොඩක් කල් මේක ඇලුමිනියම් වලින් හදලා තියෙන්නේ. ඒ වගේම ප්ලාස්ටික් තියෙන්නේ මෙතන ඇඩ්ජස්ට් කරන තැන් එහෙම. මේ උඩ ටික ප්ලාස්ටික් තියෙන්නේ. ඒ වගේම මෙතන අපිට ෆෝන් එක එහෙම නැත්නම් අපේ කැමරා එකක් වුණත් මේකට මවුන්ට් කරන්න පුළුවන්. මම කලින් කැමරා එක මේකට සම්බන්ධ කරලා තිබුණේ මේ tripod එකට. ඊට පස්සේ මම අලුතෙන් tripod එකක් ගෙන්න ගත්තා. ඒක WT 3540 කියන මොඩල් එකෙන් මම ගෙන්නලා තියෙන්නේ. මේක WF
WT 330යි A කියලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේක ට්‍රයිපෝඩ් එකක් ඕගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. මම දරස්සෙන් ගෙනුවේ. මම link එක දාලා තියන්නම් ඒ වීඩියෝ එකේ description එකේ. එහෙම නැත්නම් මේ කාඩ් එකෙන් ගන්න පුළුවන් ඒ වීඩියෝ එක. මගේ වීඩියෝස් වල මුලමයි ඇත්තේ. ඉතින් ඒ එතන link එක ඇති සමහරට expire වෙලා තියෙන්න පුළුවන්. මොකද දරස් එකෙන් ලංකාවේ අය කරන්නේ ලංකාවේ කෙනෙක්ගේ විකුණන්නේ මේ ට්‍රයිපෝඩ්. ඉතින් මේ ට්‍රයිපෝඩ් එක ඇත්තටම හොඳයි. එහෙම නැත්නම් ඔයාට මේක සර්ච් කරලා හොයාගන්න වෙනවා. කොහොම වුණත් මේක හොඳයි ට්‍රයිපෝඩ් එක. මේක මට කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙම කැඩෙන්න එහෙම බලන්න නැහැ. වැටෙන්න බලන්න එහෙම මුකුත් නැහැ. ෆෝන් එකකට නම් ගොඩක්ම වැදගත්. ඒ වගේ කැමරා එකක් තියෙනකොට පොඩ්ඩක් ඒ කියන්නේ පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද කැමරා එක බරයි මේ ට්‍රයිපෝඩ් එකට වඩා ඇත්තම කිව්වා. ඒක නිසා ඒ කියන්නේ කැමරා එක අනුව ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ මවුන්ට් එකක් අවශ්‍ය වෙනවා. ෆෝන් මවුන්ට් එක. මේක ඩොලර් 3ක් වගේ මං හිතන්නේ වෙන්නේ. මේ ට්‍රයිපෝඩ් එකට හම්බුණා මට. ඒ වගේම තවත් මවුන්ට් තියෙන මට මේ පොඩි ට්‍රයිපෝඩ් වලට හම්බ වෙච්චා. ඒ වගේම රින් ලයිට් එකට පවා. ඉතින් මේකට අපිට මවුන්ට් කරන්න පුළුවන්. මෙන්න මේ එතන කෑල්ලක් තියෙනවා. මේක මෙහෙම තල්ලු කරලා අපිට ගන්න පුළුවන්. මේ කොටස අපි ගලව ගත්තම මෙන්න මේ විදිහට කෑල්ලක් තියෙන්නේ. මේක අපිට මවුන්ට් කරන්න පුළුවන්. ඉතින් මෙතන එහෙම සම්බන්ධ කරලා අපිට තියෙන මෙතන ඇණයක් වගේ පොඩි. මේක කරකවල අපිට ඒක තද කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මවුන්ට් එකට එහෙම නැත්නම් මවුන්ට් එක සම්බන්ධ කරගත්ත ට්‍රයිපෝඩ් එකට මේ පොඩි ක්ලිප් එකක් තියෙනවා මෙතන. ඊට පස්සේ මගේ ෆෝන් එක මම මේ බෑක් කවර් එකත් එක්කම සම්බන්ධ කරන්න. මම මෙතන ෆෝන් එක සම්බන්ධ කරගන්නවා. ෆෝන් එක සම්බන්ධ කරනකොට මතක තියාගන්න මේ පවර් බටන් එක ප්‍රෙස් වෙන්නේ නැති විදිහට ටිකක් එහාට කරලා හදාගන්න. නැත්නම් ෆෝන් එක ඔටෝමැටිකලි ඕෆ් වෙවි. හරි මෙන්න මේ විදිහට මම සම්බන්ධ කරගත්තා. දැන් මම මේක කෙලින්ම ට්‍රයිපෝඩ් එකට සම්බන්ධ කරනවා. මේකේ පැත්තක් තියෙනවා හරියට බලලා. මේ විදිහට අපිට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි සම්බන්ධ කරාම අපිට බලා ගන්න ලැබෙන්නේ. හරි මම කැමරා එක ඔන් කරලා තියෙන එකේ මම වීඩියෝ මූඩ් එක දානවා. හරි දැන් අර කියපු ග්‍රිඩ් ලයින් පවා මෙතන පෙන්වුම් කරනවා. මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ මට. කැමරා එකටත් පේන්න ඕනින්ද මම මේ විදිහට තියන්න. මේක ටිකක් උස මදි නම් අපිට ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. මේ පහළ තියෙන කෑල්ලක් ඒක බුරුල් කරලා තව ටිකක් උස් කරගන්න පුළුවන්. හරි මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේ විදිහට හදාගත්තම අපිට රෙකෝඩින් කටයුතු පටන් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් මේ අතර තියුවොත් අපිට ප්‍රශ්නයක් එනවා. අපිට පේන්නේ නැහැ කියලා. ඉතින් ඔයාලට තවත් ක්‍රමයක් තියෙනවා. මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. එහෙම හැරෙව්වම ඕගොල්ලන්ට දැන් පේන්නේ නැහැ. මට පේනවා. මගේ කැමරා එකත් පේනවා. ඉතින් මේ විදිහට අපිට හදා ගන්නත් පුළුවන්. මෙහෙම කරාන් පස්සේ අපිට තමන්ට පේනවා. ඉතින් මේ විදිහට රෙකෝඩ් කරගන්නත් පුළුවන්. එහෙම කරාම ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති ගොඩක් වෙලාවට සෙල්ෆි කැමරා එකේ ෆොටෝස් ගොඩක් ක්වොලිටි ඒ වගේම මේක රෙකෝඩ් දාන්න වීඩියෝස් පිළිබඳව බැලුවත් ඒකත් ක්වොලිටි ඇති කියලා හිතන මම නම් ඒ ගැන ඊතරම් දැනුවත් නැහැ. කොහොම වුණත් මම දන්න විදිහට බෑක් කැම් එකේ එන මෙගාපික්සල් ගාන වැඩි. ඒ වගේම ඉස්සරහා එහෙම නැත්නම් සෙල්ෆි කැම් එකේ තියෙන මෙගාපික්සල් ගාන අඩුයි. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට බෑක් කැම් එකේ අනිවාර්යෙන් මෙගාපික්සල් ගාන වැඩි නිසා ක්වොලිටිය තියෙන්න ඕන. නමුත් මම ෆොටෝ අරගෙන බලලා තියෙනවා සෙල්ෆි කැම් එකේ ගොඩක් වෙලාවට ගොඩක් ක්වොලිටි ෆොටෝ තමයි වදින්නේ. ෆොටෝ හොඳ වුණාට වීඩියෝ හොඳ කියන එක ඕගොල්ලෝ තමයි තීරණය කරන්නේ. ඕගොල්ලෝ රෙකෝඩ් කරලා බලන්න. දැන් මට පේනවා මම මේ රෙකෝඩ් කරන එක. ඉතින් ඕගොල්ලන්ටත් මේ විදිහට ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඒ වගේම මට පුළුවන් බෑක් කැම් එකෙන් රෙකෝඩ් කරන්න. බෑක් කැම් එකෙන් රෙකෝඩ් කරොත් ගොඩක් හොඳ ක්වොලිටියක් එනවා. ඒ වගේම ඕගොල්ලෝ මෙතනදි මතක තියාගන්න ඕන ගැටලුවක් තියෙනවා. දැන් ඔයා මේ විදිහට කතා කරන්නේ ඔයාගේ ඩිස්ප්ලේ එක හා බලාගෙන ඩිස්ප්ලේ එක දිහා බලාගෙන කතා කරද්දී ඔයාට පේනවා ඇති එහෙම නැත්නම් මම දැන් රෙකෝඩ් කරන වීඩියෝ එක එහෙම නැත්නම් ඩිස්ප්ලේ එක හා බලාගෙන ඊට පස්සේ මම මේක අප්ලෝඩ් කරනවා YouTube එකට. YouTube එකට අප්ලෝඩ් කරාන් පස්සේ ගොඩක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි මම ඔඩියන්ස් එක එහෙම නැත්නම් ඔයා නම් වීඩියෝ එක බලන්නේ මගේ දැන් මම මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලනවා වගේ මම ලෙන්ස් එක දිහා කෙලින්ම බලන් කතා කරද්දී ඔයගොල්ලෝ කතා කරනවා වගේ ඔයගොල්ලන්ට හැඟීමක් එනවා. නමුත් මම මොනිටර් එක දිහා බලාගෙන කතා කරද්දී
ඕගොල්ලෝ දැනෙන්නේ මේක මම වෙන පැත්තක් දිහා බලාගෙන කතා කරනවා. එතකොට ඇත්තටම ප්‍රශ්නයක් ඒක. දැන් මම මේ වීඩියෝ එක රෙකෝඩ් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මම මේ ෆෝන් එක දිහා බලාගෙන කතා කරන ඩිස්ප්ලේ එක දිහා බලාගෙන. නමුත් මෙතන ගැටලුව තියෙන්නේ මම වෙන දිහාවක් බලනවා වගේ තමයි මෙතන පේන්නේ. මම කෙලින්ම දැන් ලෙන්ස් එක දිහා බලනවා. මෙතන තියෙන ලෙන්ස් එක. ඉතින් මේ විදිහට බලාගෙන කතා කරද්දී ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලෝ දිහා බලාගෙන කතා කරන බවක්. ඒ වගේ මම ඩිස්ප්ලේ එක බලන විදිහට මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට පේන්නේ. ඉතින් ඒක ඔයගොල්ලෝ පුරුදු වෙනවා. එහෙම නැත්නම් ඔයාට බැක් කැම් එකට යන්න පුළුවන්. බැක් කැම් එකට ගියොත් ඔයාට කෙලින්ම මේ විදියට ගන්න පුළුවන් රෙකෝඩ් එක. මේ විදිහට හරව ගන්න. දැන් මම මෙතන සෙල්ෆි කැමරා එකේ රෙකෝඩ් එක දාලා තියෙන්නේ. හරි. මේ විදිහට දාලා ඔයගොල්ලන්ට රෙකෝඩ් කරන්න පුළුවන්. මේ විදිහට තමයි මේ විදිහට කතා කරනකොටත් ඔයගොල්ලෝ මතක තියාගන්න ලෙන්ස් එක දිහා බලාගෙන කතා කරන්න. මෙතෙන්දී අනිවාර්යෙන් ලෙන්ස් එක දිහා බැලෙනවා ඉබේම. මොකද ඔයාට ඔයාව පේන්න ක්‍රමයක් නැහැ. ඔයා ලෙන්ස් එක දිහා බලාගෙනමයි කතා කරන්නේ. ඉතින් ඔයා මතක තියාගන්න ඕන මේක ඔයාට පේන්නේ නැති නිසා ඔයාට මෙන්න මේ විදිහට රෙකෝඩ් එකක් දාලා බලන්න කොයි විදිහටද එන්නේ කියලා වීඩියෝ එක. ඉතින් මේ විදිහට රෙකෝඩ් එකක් දාලා ගත්තම ඔයාට බලා ගන්න පුළුවන් දැනට කොයි විදිහටද මගේ වීඩියෝ එක රෙකෝඩ් වෙන්නේ කියලා. ඉතින් ඔයා ඒ කතා කරනකොට ලෙන්ස් එක දිහා බලාගෙන කතා කරන මතක තියාගන්න. ඊට පස්සේ ඒ ගැටලුව අඩු වෙනවා. ඒ වගේම ඔයාට මේක බලන්නම අවශ්‍ය නම් මම කිව්වා වගේ මේ වගේ රෙකෝඩ් කර කර ඔයාට ප්ලේ කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මොන හරි දෙයක් ඉස්සරහින් තියන්න පුළුවන්. කණ්ණාඩියක් වගේ තියලා ඔයාට රෙකෝඩ් එක කරගන්න පුළුවන්. දැන් මම මෙතෙන්දී ඔයගොල්ලන්ට මේ විදිහට තිව්වේ මට අවශ්‍ය විදිහට නෙමෙයි තිව්වේ. මම කැමරාවකට පේන්න ඕන නිසා තමයි තිව්වේ. මම මුල වීඩියෝ බැලුවොත් රෙකෝඩ් කරලා තියෙන මගේ ෆෝන් එකෙන්. ඊට පස්සේ තමයි මම කැමරා එකක් ගත්තේ. ඉතින් මේ ඇත්තටම මේ කැමරා එක 800D DSLR කැමරා එකක් ඔයගොල්ලන්ට මම කලින් වීඩියෝස් හදලා ඇති මේ වීඩියෝ කැමරා එක පිළිබඳව. ඒ වගේ ප්‍රශ්නේ තියෙන්නේ මේ කැමරා වලට හොඳ ලයිට් ඕන. ඉතින් හරි ලයිට් එක නැතුනම සුදු පාට ගතියට තමයි වීඩියෝ එක යන්නේ. මේ වීඩියෝ එකත් ඒ වගේ ඇති. ඉතින් කොහොම වුණත් මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක රෙකෝඩ් කරන්න වෙන්නේ. හොඳයි දැන් ඔයා වීඩියෝ එක රෙකෝඩ් කරන විදිය දැක්කා මම. ඒ විදිහට රෙකෝඩ් කරා. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලන්ට ට්‍රයිපෝඩ් එකක් නැත්නම් මේකන රුපියල් 3000ක් වුණා කුරියර් ගාස්තුවත් එක්ක මට මතක විදියට දරාස් එකෙන්. ඔයාට eBay AliExpress වගේ සර්ච් කරලා බැලුවා නම් මේකම වෙන්න ඕනේ නැහැ. අනිවාර්යෙන් වෙනත් ට්‍රයිපෝඩ් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ෆෝන් වලට DSLR කැමරා එකක් තියෙනවා නම් පොඩ්ඩක් කැමරා එකේ බරත් එක්ක ගැලපෙන ට්‍රයිපෝඩ් එකක් ගන්න. නැත්නම් පොඩ්ඩක් ඇඟේ වැදුනත් බිම වැටෙන කැමරා එකත් එක්ක. ඒක නිසා තමයි මම වෙන ට්‍රයිපෝඩ් එකක් ගෙන්න ගත්තේ. මොකද කැමරා එකේ ආරක්ෂාව තියෙන්න ඕන නිසා. ඒ වගේම ඕගොල්ලෝ මත තියන්න දරාස් වෙබ්සයිට් එකෙන් මගේ යාළුවෙක් ට්‍රයිපෝඩ් එකක් ගෙන්නුවා 1000 ගානක. ඉතින් එයාට ෆෝන් එකෙන් රෙකෝඩ් කරන්න අවශ්‍ය නිසා ගෙන්න ගත්තන් පස්සේ ඒක අපි ඕපන් කරලා බැලුවම් පස්සේ ඒකේ ට්‍රයිපෝඩ් එකේ මේ විදිහට කකුල් තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති. මේවා ඇඩ්ජස්ට් කරලා ගත්තන් පස්සේ කෙලින් තියෙන්නේ නැහැ. ඇත්තටම ඇදයි බරක්වත් තියන්න බෑ කඩාගෙන වැටෙන තරම්. ඒ තරම් දුර්වල ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා මේ නොදන්න ප්‍රොඩක්ට් ගෙන්නන්න ගියාම. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ෆීඩ්බැක් බලන්න, කමෙන්ට් බලන්න මේව කියවලා ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගෙන්නන්න මේ වගේ ප්‍රොඩක්ට් එකක් ගෙන්නනකොට මේක මම දැකලා දැනගෙන තමයි ගෙන්නුවේ. ඒක නිසා මේ ක්වොලිටිය මට කියන්න පුළුවන් 100%ක් හොඳයි. මේක ඇත්තටම මුදලේ හැටියට ප්‍රමාණවත්. ඒ වගේ මම දැන් ගෙනලා තියෙන ට්‍රයිපෝඩ් එක රුපියල් 4500කට වගේ ගෙන්නුවේ. මේක 3000කට වගේ ගෙන්නුවේ. ඉතින් මේක 4500ට ඇත්තටම ලාභයි. මට මුදලේ හැටියට ඇත්තටම නියම ට්‍රයිපෝඩ් එක හොඳ ශක්තිමත්ව තියෙනවා. ඉතින් ඒක හොඳයි. WT 3540 කියන මොඩල් එකෙන් තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ට්‍රයිපෝඩ් එක නැත්නම් ඔයාලට පුළුවන් පොත් තියලා එහෙම නැත්නම් මොන හරි බොක්ස් ටිකක් තියලා ටේබල් එකක් උඩ හදාගන්න. එහෙම නැත්නම් මේ වගේ පොඩි මිනි ට්‍රයිපෝඩ් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ ට්‍රයිපෝඩ් අරගෙන මේ වගේ සම්බන්ධ කරලා ටේබල් එකක් උඩ තියලා වුණත් ඔයාලට හදාගන්න පුළුවන්. රෙකෝඩ් එක කරන මුලදී එහෙම හරි පටන් ගන්න. මොකද පටන්ගෙන තියෙන්න ඕන නිසා. ඒ වගේම ඔයාලට ෆෝන් මවුන්ට් එකක් මේ වගේ ගෙන්න ගන්න. ඔයාගේ ෆෝන් එක රඳවන්න අවශ්‍ය නිසා. එහෙම නැත්නම් ඔයාලට මේ වගේ ට්‍රයිපෝඩ් එකක් ගත්තා නම් ඒක ඔයාලට ලැබෙන. ඔයාලට පුළුවන් බයි කරන්න කලින් ඔයාලට බලන්න පුළුවන් මොනවද ලැබෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අනේ මම හිතනවා මේ වීඩියෝ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මට පුළුවන් විදිහට මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා ෆෝන් එක මවුන්ට් කරලා ඔයගොල්ලන්ට පුළුවන් විදිහට මගේ වැඩත් එක්ක මම පුළුවන් විදිහට වීඩියෝ එකක් කරේ. උඟ දවසින් කරපු නැති නිසා. ඉතින් අනේ බොහොම ස්තුතියි ඔයගොල්ලෝ මේ වීඩියෝ එක නැරඹුවට. යාළුවන්ට බලන්න මේක ෂෙයා කරන්න වැදගත් කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. සබස්ක්‍රයිබ් කරන්න පහල තියෙන රතු පාට බටන් එක ඕගොල්ලෝ තාමත් මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් එතකොට ඔයාලට පණිවිඩයක් ලබා ගන්න පුළුවන් මම වීඩියෝ එක අප්ලෝඩ් කරපුවාන්. ඒ වගේම ඕගොල්ලන්ට
දිගට මාත් එක්ක රැඳිලා ඉන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මම පුළුවන් විදියට මේ විදියට ඕගලන්ට වීඩියෝ එකක් රෙකෝඩ් කරන විදිය සෙටින් හදන්න ඕන විදිය ඕගලන්ට වීඩියෝ එකක් කරා. ඒ වගේ මට අමතක වුණා දෙයක් කියන්න. වීඩියෝ එක රෙකෝඩ් කරන යද්දි අනිවාර්යෙන් මතක තියාගන්න මේ උඩට ගිහිල්ලා data off කරගන්න. ඒ වගේම airplane mode එක on කරගන්න. එතකොට ඔයාලට calls SMS වගේ දේවල් එන්නේ නැහැ. ඉතින් ඔයාට වැදගත් කෙනෙක්ගෙන් call SMS එන්න තියෙනවා නම් එයා දැනුවත් කරලා තියන නැත්නම් ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙවි. මුලදීම කරන්න ඕන දෙයක් ඒ දේවල් කරලා තමයි ඔයා වීඩියෝ රෙකෝඩින් කරන්න පටන් ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා රෙකෝඩ් එක කරන අතර ඔයාට call එකක් එන්න පුළුවන්. ඒතකොට ඔයා කතා කරන දේත් ඔයාට අමතක වෙන්න පුළුවන්. ඒ වගේම ඒ වෙලාවේ තිබුණ මානසිකත්වය වෙනස් වීමත් එක්ක ඔයාට තියෙන අර ඒ සූදානම වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම එයා ප්ලේන් මූඩ් එක on කරන්න data off කරලා ඔයා රෙකෝඩින් කටයුතු කරන්න. මොකද රෙකෝඩ් එක අතර කෝල් එක එනකොට සමහරට රෙකෝඩ් එක කට් වෙන්නත් පුළුවන්. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒක නිසා මතක තියාගන්න ඒ දේවල් කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.